නෑනේ පාර යද්දි. ඒකනේ නෑ නෑ දැන් මේ ඔය හෙල්මට් එක අල්ලගන්න හොඳේ. ඔහොම යනවනේ. ඔබ අල්ලගන්න හෙල්මට් එක. දැක්කම ටුක් ගාලා ඔව් ඔව්. ගලවලා යනවා මොකක් හරි වැදිච්ච ගමන්. ඒක හින්දා ඔයගොල්ලෝ මේ ලණු ගාලා කරේ දාගනි. ඔව්. අවුලක් නෑ කවුරු හිනා වුණත්. ඔළුව පරිස්සම් කරගන්න එපා. මේ ස්ටිකර් එකක් දාලා. ස්ටිකර් දෙන්න. ඒ ඔයා දැක්කේ අපේ අතට දැක්කේ නෑ මේ බෝඩිය ගාවල දැක්කා. ආ ඒ කොල්ලෙක් මේ මම අරගෙන වාඩිය වංකරේ දැන් කොල්ලෙක් පස්සෙන් ආවා. ඊළඟට උගේ ඒ බයික් එක ස්ටිකර් කළා ඊට පස්සේ. ඇයි යාලෝ can එකක් ගන්නෝ. Can නෑ මල්ලි මෙයා ටූ ස්ටොක් නේ. ඔය ඔරිජිනල් එක තමයි. ඕනා මේ මං දැක්කම යාලෝ. මං ඔය දෙට්ට දැකලා අඳුර ගියා යනවා. දැන් අර හොරෙන් ආයේ ජැකට් එක දාන්න නැතුව ආයේ ඒත් අඳුර ගන්න ඕනේ බං. අඳුරන හැකි ඌ ඒත් කියන මේ යා නෙවෙයි දන්නේ නෑ අනම්. ඒ චීනි නේ දාලෝ පේනවට වඩා. ඈ? ඔව්. චීනි නේ. චීනි. ටූ ස්ටොක් නේ. අර හෝන් එක මොකද්ද බං? කියන්නේ නෑ ඒක ෆෝන් එක ගහලා තිබ්බේ. ඈ. බැටරි වැහලා කියනවා මදි විතර වැදි. මේකට මදි. ඈ? මීටරේ. මීටරේ අලවන්නේ ඇයි? ඔව් මීටරේ අලවනවා. මීටරේ ද අලවන්නේ මං? ඔව්. ඔය දන්නවනේ ඒවා වීඩියෝ බලලා ඒවා. නැත්තම් වීඩියෝ බලලා බලවත් කරලා ආදරේ ආදරේ පස්සේ හරිද? ඔය මේ මේක දාගනි පටියක් දාගනි. ආ ඒක දාගන්න ඕනේ. දැන් මේක ක්ලිප් එකක් කරලා දාගනි මොකද දන්නවද? හෙල්මට් එක වැදිච්ච ගමන් මේ ඕක තමයි විසික් වෙලා යන්නේ. ඒතර ඔළුව වැදිච්ච ගමන් ඉවරයි දැන්. ඔව්. එහෙමයි ඉතින් වදිනවා නම් වදිනවා ගෙදර වැටුණත් ඔළුව පැලෙනවා. එහෙම නෙවෙයි පාරේ වැටුනම අපිට මේ අනතුර පේනවනේ බං. මේක ඉන්න මේ ලොක් එක දාගනි. කඩේ නැද්ද ඔය ගන්න? ආ? කඩේ නැතුව ඇතිනේ. ඒව නැතුව ඇති. නෑ නිකන් රෙදි කෑල්ලක් හරි මහපන්. මහා මේක අස්සට දාලා කට ගහපන්. බා ඒකත් දාගත්ත නෑ. ආයෙ කටු ගහ ඉන්න බෙල් යන ඊට පස්සේ ඕක. එන හරි අපි යන්න දෙන. හරි බුස්සන්න බුස්සන්න හරි හරි හරි. මං කොහෙද? මං බලපිටියනේ. මං දැන් පොඩ මේ උතුරු පොඩි රයිඩ් එකක් දානවා. ඔව් උතුරු කළුවර පැත්තට ගිහින්. පිස්සේ පැත්ත සවුත් වෙලා යනවා නැත්තම් ලස්සනට යන්න තිබ්බා. යන්න තිබ්බනේ. ඒ දිගටම යත හැකිනේ. හ් හ් හ්. ගිහිල්ලා තැනින් තැන කැවිලා. යන්න බෑ නේද? එළකිරි එන. අපි සෙට් වෙමු. හරි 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 බුස්සන්න. සතුටක් ආදරේ ආදරේ. මේක දානවා Facebook එකේ බලපන් ඈ. Facebook එකේ දානවා දානවා. වීඩියෝ වෙනද බලපන් ආ වැඩ වීඩියෝ වෙලා. මට කැමරාව ඔෆ් කරන්න අමතක වුණා ආදරේ. එල එල එල. කමක් නෑ කමක් නෑ. අවදානම් රථේ. ඕකේ නැද්ද සද්දේ? නැද්ද? ඕකේ සද්ද නැද්ද එහා ගිහින් සද්දේ? අපෝ මං ගලවන්නේ යාලෝ. ඒ මොකද ඒව ගලවන්නේ බං? පිස්සු ඔය ගැලවුවම ඇතුළට කාබ් එකට එන්ජින් එකට මෙව්වා දිනවා. ඒ වුණාට ආතල් එක හොඳයි නේ බං. සද්දේ. ආතල් තමයි නිකන් තෙල් කරනවා මේක සුපිරියට ඒකයි. ඈ? තෙල් කරනවා. ඒ කියන්නේ? තෙල් කරන ලීටර් කිලෝමීටර් ගාන. ඒක තමයි නෑ අර ගැලවුවම තෙල් කරන්නේ නැද්ද? තෙල් කරන්නේ. එන්ජින් එක පිස්ටන් එක කැපෙනව නේ. මේවා ගිහිල්ලා පුළුවන් මේ දූවිලි ගිහිල්ලා. මේ බෝර් එක ගිහිල්ලා තියෙන ලීටරයට කරනවා කිලෝමීටර් 80 ගානක් විතර කරනවා හොඳට. 80 ගානක් කරනව නේ අම්මට කියලා. ගලවන්න නැතුව ඔහේ පදිනවා ඉතින්. එළ එළ අපි යනද හරි පරිස්සම් හරි හරි උත්තර හරි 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 පරිස්සම් කරපන්. Thank you ආවට ඈ කතා. ආදරේ ආදරේ. හරි හරි. හොඳයි ස්ටිකර් කියන පරිස්සම් බලයන් හෙල්මට් ලොක් එක දාන්නේ හොඳ.